බබ් බබ්. ඔයා. බයි කරෝ දෙක. රතු. 6 6 6. අද අපි මොකද්ද කරන්නේ? අද wrong answers only. ඔයාද ඔයා හරි ඔයා අන්න. ඔයා මොනේ. අන්න වෙලාවක් දෙනවද උත්තර දෙන්න? 5 seconds හරිද? ඉක්මන් කරන්න ඉතින්. ෆින්ගර් ප්‍රින්ට් එක තිබ්බහම එන්නේ සද්දේ මොකද්ද? 1 2 3 බව් බව්. 4. හරි. හරි. බල්ලා කෑ ගහන්නේ කොහොමද? මට උත්තර ඔයා අහන්න මොකද්ද? වහලේ හයි කරලා තියෙන මොනවාද? 1 2 3 4 sheet 5. Sheet sheet. Oh my God! Wow! හරි හරි හරි. What else ඉක්මනට කියන්න බෑ. බයික් එකේ රෝද කීයද? බයික් රෝද දෙකයි. No! No! තුනයි තුනයි. තුනයි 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 තුනයි. ආ this is my turn, my turn. ඉන් ඉන් මගේ turn එක. ආ පේනවනේ? ආ දෙන්නම් ඔයාලට. හරිද? හරිනේ? හරි හරි. Shall we start? හරිනේ? ලංකාවේ ලස්සනම කෙල්ලෝ ඉන්නේ කොහෙද? මේ කොහෙද? 1 මොනවාද? යුරෝප් වල. ඒක එච්චර ඒ wrong answers කියලා එච්චර මේ වැරදි answers වලට යන්න බෑ. 2029 වල මේ ලංකාවේ ජනාධිපති කවුද? මේ ඔයා. බෑනේ. ඔව් මේ ලංකාවේ ජාතික සත්වයා. මේ බල්ලා. One, two. බල්ලා බල්ලා. හරිද? මේ ඊළඟ එක. ඉටලි කොඩියේ තියෙන කලර්ස් තුනක් කියන්න. කහයි, 1, 2, නිළුයි, 3, 4, මේ 5, රතු. 6, 6, 6, 6. ආ රතු තියෙනවානේ. ආ කොහොමත් තියෙනවනේ. හරිද? තව මේ තුන් පන් වාහනේ සද්ද දාන්න. 1, 2, 3, What? 5, 6. හරි. ඇයි මගේ එක ප්‍රශ්නයක් තව තියෙනවා. මොකක්ද අහගන්න ඕන? ඔයා කිව්වේ මගේ මම ප්‍රශ්න පහ හරිනේ මං. ඔව් ඔයාගේ හරි. මං කියන්න බෑ. අන්තිම ප්‍රශ්නේ. කියන්න මොකද්ද අන්තිම ප්‍රශ්නේ කියලා? අන්තිම ප්‍රශ්නේ තමයි කොස්ස පාවිච්චි කරන්නේ මොකටද? අතු ගාන්නේ. තින්ත ගන්න. හැම එකම හරි උත්තරේ කිව්වේ. අපි මේ පිරිමි බොයිස්ලා විදියට අපිට පුරුදු මේ ඇත්ත කියලා විතරයි. Nice.